යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට මගේ YouTube channel එකට ඔයාලව ආදරය එකතු කරගන්නවා. ඉතින් මගේ YouTube channel එකේ මුල්ම වීඩියෝ එක විදිහට මම අද තෝරගත්තේ unboxing වීඩියෝ එකක්. මම හිතනවා ඔයාලා ඒකට කැමති වෙයි කියලා. ඉතින් මම ඒ හැම item එකක්ම order කරේ Aliexpress එක හරහා free shipping වලින්. ඉතින් මම ඔයාලගේ මේ වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලගේ ආදරයෙන් ඉල්ලනවා මාව subscribe කරලා bell icon එකත් click කරලා ඒ වගේම like එකක් comment එකක් දාලා share කරන්න අමතක කරන්න එපා. අපි බලමු එහෙනම් අද මොනවද මට ඇවිල්ලා තියෙන item කියලා. මෙන්න මේ ටික තමයි මට අද ඇවිල්ලා තියෙන්නේ. මම මේ හැම එකක්ම මේ විදිහට කපාගෙන තමයි තියෙන්නේ මේක වෙන්නේ. අපි නම් බලමු මේ වැටිලි මොනවද තියෙන්නේ කියලා. ඉතින්මත් බලමු මෙන්න මේක. මේ විදිහට ෆිල්ම් සෙට් එකක් තමයි තියෙන්නේ. මම මේ හැම අයිටම් එකකම මිල දාන්න සයිඩ් එකේ. මෙන්න මේ විදිහට පරිස්සමට ඉවලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට පැකින් එක තමයි ඉවලා තියෙන්නේ. මේක ගොඩක් තියෙනවා. මේක තියෙනවා මේකේ සෙට් 12 මේ ෆිල්ම් 12ක් තියෙනවා. හරිම ලාභයි. මම මේක රුපියල් 300 ගානකට 400 ගානකට ඒ වගේ තමා ගත්තේ. ගොඩක් ලාභයි. තමන්ගේ අතේ සයිස් එකට අනුව ඕඩර් කරන්න පුළුවන්. ඇඟිලි වල සයිස් එකට. බලමුකෝ දාලා. එන්න මේ විදිහට තමයි තියෙන්නේ. හරිම ලස්සනයි. අනිත් AliExpress එකේ විතරයි මේ විදිහට අඩුවට අඩු ගන්න තියෙන්නේ. මම මේ වගේ සයිඩ් එකකින් දාන්න. අපි බලමු ආය මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. බලමු මෙන්න මේක. හැම අයිටම් එකක්ම පරිස්සමට එවනවා මෙන්න මේ විදිහට හැකින් කරලා. කිසිම හානියක් වෙන්නේ නැති වෙන මේක තමයි තියෙන්නේ. හරිම ලස්සනයි. මෙන්න ක්වොලිටි. මම ගොඩක් කැමති මෙන්න මේකටයි මෙන්න මේකට. ඒ හින්දාම තමයි මම ගොඩක්ම මේක ගෙනාගත්තේ. ගොඩක් ලස්සනයි මේක. මේකත් මට මතක විදිහට රුපියල් 400 ගණනක් වගේ තමයි වුනේ. මේක ගන්නත් මම අනිවාර්යෙන්ම සයිඩ් එකකින් දාන්න. බලමු දැන් බ්‍රෂ් සෙට් එකක්. මේකත් ගොඩක්ම ලාභ විදිහට තමයි හම්බුනේ. රුපියල් 200 300 ගාණක් 200 ගාණක් 300 ගාණක් වගේ තමයි. එක එක්කෙනාට හම්බෙන විදිහ වෙනස් වෙන්න පුළුවන්. මොකද අද ගාණ හිට වෙනස් වෙන්න පුළුවන්. ඒ විදිහට තමයි ඉතින් AliExpress එකේ අයිටම් වල මිල සඳහන් වෙන්නේ.
ඉතින් මේක ගොඩක් ලාභයි. බ්‍රෂ් තියෙනවා 8ක්. බලමුකෝ එක ඇරලම මෙන්න මේ විදිහට තියෙනවා. ගොඩක් ලාභයි. මෙහි නම් නෑ මං හිතන්නේ මම දැක්ක 1000 ගණක් මෙහෙම බ්‍රෂ්. හැබැයි මේ 8ක් නෑ, බ්‍රෂ් 3-4ක් වගේ තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ලොකු බ්‍රෂ් දෙකක් තියෙනවා. ඉතුරු බ්‍රෂ් ටික නම් පොඩි සයිස් එකෙන්. අයි තියෙනවා මෙන්න මේ විදිහට අයිබ්‍රෝ හදාගන්න එක. අයි ඔන්න ඔය ටික තමයි ඉතින් මේ බ්‍රෂ් සෙට් එකේ තියෙන්නේ. හරි. අපි බලමු ආයෙ මොනවද මට ඇවිල්ලා තියෙන අයිටම් එක. මේක නම් එනකන් ගොඩක් දවස් බලන් හිටියා. ගොඩක් ආසාවෙන් හිටියේ මේකේ නේද. ඉතින් අපි බලමු. ගොඩක් ප්‍රයිස් වලින් තමයි ඉවල තියෙන්නේ. කිසිම හිමීමක්වත් ඉන්නේ නැතිවෙන්න පරිස්සමට ඉවල පුළුවන්. මෙන්න මේ විදිහට පැකින් එක දාලා තව මෙන්න මේ වගේ දාලා තවත් පැකින් එක දාලා තමයි ඉවල තියෙන්නේ. මේක මට මතක විදිහට රුපියල් 500 ගාණක් වගේ. හරියටම ගාණ මම දාන්නම්. ලස්සනයි. මම හිතනවා මට කැලපෙනවා කියලා. ඉතින් මේ Aliexpress එකේ මේක 500 ගානට ගෙනාවට මම හිතන්නේ මෙහෙනම් ඒ ගානට තියෙයි කියලා. එහෙනම් ගොඩක්ම වාසි Aliexpress එකෙන් මේ විදිහට බඩු ගෙන්න ගන්න එක. ඉතින් මම හිතනවා ඔයාලා මගේ මේ වීඩියෝ එකට ගොඩක් කැමති වෙන්න ඇති කියලා. ඉතින් ආයෙත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකක් කරන්න එකක් මම අදට ඔයාලගෙන් සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්. ඒ වගේම හැමෝටම ආදරෙයි.